Magul lusa ya kau gini? Magul lusa ya, ya gitu magul lusa ya, tamai ya. Tamai. Dah samaan nih madaki pun bawa iwat tuh naik kelau pada jalur nih kau mana? Apa itu jangan kan naik gini ya timu kok mana natar bela tiye nih? Tahu. Ya kok mana natar unah meeting apa nama ini? Ya anggulasan ini apa jangan kan naik gini ya ibu rei kelau. Ibu rei kelau. Awasan kelau. Itu kota me carit, eh me wagi carit jangan keran nih. Keran itu me sampada yang itu me wagi keren oke kali dalam itu. Dengi tinggal itu tuh dia dengi tinggal ekal tuh dia dengi tinggal istirahat dan di mana saya itu tinggal itu dia itu keragian yang anu itu ada keragian yang anu itu kan terus me artika kira deh artika kahanu adu ini hemat naik di mana naik di itu kan dalam me awak awam ya terus me hari kemat ini itu me pasolu udah dagan ini mukti ya ke kucari me pasti ya ke mukahagan naik ini dengan kali ya kan misalnya demi dem konkrit dengan demi bima tawar pasti itu dengan gue pasti agak gahagan. Tuh tapi dekka, khususnya mana me carit ratawan tiga kena kata kerut kohom ada me carit tiga situ kerene. Itu kan nih kan tapi demi kaki ikhlas lah meeting gue paham pel lah dala. Ya kan lah itu tapi pirit nuul watey dala. Hamduru pirit kia napi itu yang hadala. Ini tiga kerla itu pasti api kiri uturola, itu pasti tiga kerla, tamai patanggan ne alia me lihi masanda, itu pasti api palu me alia, itu pasti deyam basan no na, muka deh, deyam basan, deyam basan, deyam basan lagi kan muka, karena me agi temana kal deh tim me deyam hamdul ne wadala ini, oh, ya ini tim temili wat tu nama api ya iwat karan no, iwat karan, iwat karan no, kita tamai dengan api ayi ayi lah katara kami. Mukad deka kohomad deka keran nih? Eka itu tiga no, eka me, eka sastra krama beda. Sastra krama beda, ya keka keran nih, kekal leka ing kekal lah. Itu pasti api ada porodda kambi, karta dal. Porodda kambi kele kena me lanu oling kata punal, eka nih deh. Eka dal me. Api itu pasti nekat telawar lihat api cari terus serhat gan. Dan memperut tak kambing dan miming apeksha kerana mukad. Oh, kita ini kali dalam sama tinggi mana dia ke? Sama tinggi na. Sama tinggi kali dalam mana dia ke? Ini kani waring mereka kerana dia ke? Kani waring kerana dia ke? He tu me agi awal raudra bawa du kerana dia nat winya ke ti kerana dia he mana? Ini kan ini kan sama tinggi mana ini cari tria ke? Sama tak cari tria. Apa dekka dah me a bimata me awak kalla olui kahan ni mukad? Olu orang ni ke tung seri agahan ni muka deh, eh cari tu ada. Ah, cari tu, ini dia hamdulillah iwat kerana. Ah, iwat kiri mereka tu kerana ni hamu dia tu ni. Samaan ni deh hamdulillah kita kian ni, dan mea, vivida dewi baru inno ni. Mea itu adipati hamu bisnes dewa kerana kini udah lian tu. Dan mea itu kian ni dengan itu, mana kali ni tinggal pi kian ni tinggal mahasiswa dewa tahu mahansi. Mahasiswa dewa tahu. Wadinu lagi dek kali tu kian ni. Oh. Madah kipun aku kali tu. Oh. Jadi, ini kata mai me cari tekal, tapi iwat kare. Dengan api cari tekal, lawasan kerat pasuat. Yang mawa stawa nol di mea lagi, tatkya nol patten mawa stiad. Eh mana ya deng? Eh mana? Dengan baru sugar kila kita ni kau muda. Dengan api kalah si mawa dia no. Api dana tu ini, temen nak hitu nol kalah si mawa, api dana me kalah si mawa, gada dana ni dia lah. Oh. Itu kita api iwat tekal kalah si mawa, tapi apa dia dana kan puluang itu ni kau. Puluang. Iya, naik agak anggal asin orang ini kapan dana kan pulua. Har, deng honda kali me udah win. Deng honda kali udah win. Dem, eh honda kali masa kia kat terkena. Deng honda kali kan, deng itu ngomong deng ai gawai itu januari kan kang. Honda. Honda. Ai januari ini pasi me ada masa tu naik deh. Januari ada masa tu nak kau. Masa tu nak kau ke kali aku yang gas dah lagi. Me gas dah lah ini mai kelihatan ni kak amaru wedak kau gini ni kak dadu mak lembu nawa gini thamai ni. Ya ini katana mana ini, abis ini lagi anak naya. Ini katana mana ini.
දැන් අද දවසේ දැන් මේකෙන් පස්සේ මේ කටයුතු අවසන්ද? අවසන්. දැන් ඉවරයි. දැන් ඉතින් ඒක තියෙන ඉතින් අපිට නාවන්න තමයි දැන් තියෙන්නේ. අර නාවන්න. ඔව්. පල්ලෙහා ඉතින් ටැංකිය පුරවලා තියෙනවා. ටැංකිය පුරවලා තියෙනවා. තියෙන ඉතින් දැන් මෙතනින් නාවලා කියලා ඊට පස්සේ ආයි මෙතනින් අපි දැන් ආයි ඉවත් කරනවා මෙතනින් අපි දැන් මේ මෙතන දැන් ආයි දාන්නේ නැහැ අපි මෙතන. ආයි දාන්නේ නැහැ. නැහැ. හේතුව ඒ. හේතුව ඉතින් ටික කාලයක් යනකම් එතන මාසයක් හමාරක් යනකම් දැන් එයා ඉඳපුම තැනනේ. ඔව්. එයාට එපා වෙලා නේ නේ. ඔව්. එතන අපි නැහැ. අපි ඉතින් වෙන තැනක මෙයා බඳිනවා. සාමාන්‍යයෙන් විහාරසාන තව තැන් තියෙනවා. තියෙනවා තියෙනවා තව තියෙනවා. හා හා. එතකොට දැන් ඔය පාම්පැල් හදනකොට මොනවද ගන්න දේවල්? පාම්පැල් ගන්න හදනකොට ඉතින් අපි ගොක්කොල අරන් ඒ ටික අරන් ඔය පාම්පැල හදනවා. හා හා. හදලා ඉතින් අපි චාරිත්‍රාක් වශයෙන් අපි දැන් මෙතෙට ගන්න පහන් ටික පත්තු කරලා හඳුන් කූරු ඒ ටික ඕන මල් තියලා. ඔව්. ඒ අපි දැන් හදන හැම ඉතන අපිට ගේන කැවිලි ගාති උනේ කැවිලි වර්ග කීයක් පාවිච්චි කරනවා අපි දැන් මෙතෙන් අපි දැන් අදාරන් තියනවා කැවුම් තියනවා මුං කැරලි තියනවා කොකිස් තියනවා දොදොල් තියනවා ඔව් කේක් කෙසෙල් මේ සියලුම දේවල් අපි ඒ දෙවි දේවතාවන් වහන්සේලාට මෙතන අපි ඒව පිළියෙල කරනවා පිළිවෙල කරනවා හහ් ඒ වයින් අපේක්ෂා කරන්න මේ සතා ආරක්ෂා කරන්න කිරීම කියන එක දවසේ පිරිත් නූල් වටේට වටේ ඇදලා පිරිත් කියලා අපි ඉතින් මේ වැඩේ අපිට කරගන්න කරදරයක් නැතුව සාර්ථක කරලා එනගල පිරිත් කියලා ඉතින් අපේ නායක හාමුදුරු වැඩලා පිරිත් කියලා ඒ ටික පිරිත් පැන් එයාට කියලා පිරිත් නූල් බැඳලා දැන් සාමාන්‍යයෙන් දැන් මෙයාට අවුරුදු 28ක් විතර වෙනවා දැන් 27යි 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 දැන් සාමාන්‍යයෙන් මෙයාලට දැන් උපත ලැබුවාම යම් ආකාරයක සහතිකයක් තියෙනවද මොකක් හරි එහෙම ක්‍රමවේදයක් තියෙනවද තියෙනවා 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 උපැන්නයක් තියෙනවනේ උපැන්නයක් තියෙනවා ඒ කියන්නේ වෙලාවක් තියෙනවා ඒ ඔක්කොම යගේ ඔක්කොම ඒක තියෙනවා සියලුම වලිපිදිච්ච වෙලාව ඒ සියරම ඔක්කොම තියෙනවා ඉපිදිච්ච වෙලාව වෙනවද මෙයාලගේ වර්ග තියෙනවද අර පංච කුලේ මෙයා කොයි කුලයටද ඇයිද සා ඒක නම් බොහෝ දුරට ඒක සටහන් වෙලාද කියලා දන්නේ නැහැ මම තාම ඒක බැලුවේ නැහැ ඔය ඔක්කොම සඳහන් වෙලා තියෙනවා මෙයාගේ සියලු දේවල් පත්‍රේ ඔක්කොම තියෙනවා මේ එහාට බාර දෙනකොට ඒකත් එක නැහැ බාර දෙන්නේ බාර දෙන්නේ දැන් අද දවසේ මෙයා ඇවිද්දවනවද එහෙම කරනවද ඔව් දැන් ලියාගෙන දැන් යනවා දැන් මම අර ඉන්නේ ඉඩම තියෙනවා මේ උඩහා ඉතින් කිලෝමීටර් දෙකක් විතර වගේ කිලෝමීටර් දෙක තමයි බඳින්නේ ඔව් අහේ බඳින්නේ ගෙදර ගෙදර ඒක හදලා තියෙන්නේ මෙයාට කියන්නේ කොන්ක්‍රීට් මොකුත් නැහැ නේ අපි පන්තිය වෙන මේ පොළවේ අපි හොඳට හදලා තියෙන්නේ එතන හදලා තියෙනවා හහ් හහ් දැන් සාමාන්‍යයෙන් දැන් මේ කාලයේදී දැන් මේ මද කිපුණු කාලයේදී ජනතාවට මොකද කියන්නේ මද කිපුණ කාලේට ඉතින් මිනිස්සු ලං වෙන එක අවදානම් නේද අවදානම් ඉතින් ඒ කාලේ ඉතින් අපි ලං වෙන්න දෙන්නේ නැහැ ඉතින් අපි හහ් කට්ටියට ඉතින් මේ එන සීමාව කරලා තියෙන්නේ මොකද ඒ කරන්නේ අර මොකක් හරි කියනලා දාන දිත්තේ කන්න නැතුණාම දේ ප්‍රතිචාර දක්වන්නේ නිකන් අර දැන් මෙහෙමනේ මොන හරි දෙයක් අහුණන් අර එහෙම උලා ගියා ගන්න කසන්න ඉතින් අර එයාට දැන් නිදහස් ජීවිතයක් ඕන කියන එක කියන්නේ නේද එයාට ඉතින් ඒක කරගන්නත් ඕන නේද ඔව් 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 දැන් මාස 3ක් එක තැනක ඉඳලා හිරේ ගිහිල්ලා වගේ නේද දැන් ඔබට තේරෙන විදිහට මේ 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 සතයා අනිත් මද කිපුණු සත්තුන්ට වඩා වෙනස්කම් දකින්නවද ඉතින් එහෙම දැන් ගොඩක් දුරදී මේ ඇයිද සැර නැහැ ඉතින් එහෙම අර මද කිපිල ගහට යන කාලෙට ඉතින් ඉතල එහෙම සැර නැහැ සැර නැහැ ඉතින් එහෙම සැර වෙන කාලයක් තියෙනවද එහෙමත් නැහැ ඉතින් අර සැර කියන්නේ ඉතින් අර ටිකක් සාමාන්‍ය සැර ගතිය තියෙනවා ගොඩක්ම ඉතින් එහෙම සැර නැහැ ඉතින් අපි ටිකක් වෙලා ඉතින් ඒ මොනා ටික කරගන්න පුළුවන් ඉතින් කරදරයක් නැතුව එයාගේ කරදරයක් නැතුව හා දැන් සාමාන්‍යයෙන් මේ මද කිපිච්ච කාලේ වයස සාමාන්‍යයෙන් වැඩි ප්‍රමාණයක් වුණාමද එයාලගේ රෞද්‍ර බව වැඩි වෙනවා සැර බව ඒස යන්න ටිකක් යනකොට ටිකක් තෙම්මු වැඩි වෙනවා තෙම්මු වැඩි වෙනවා මාසේ දැන් මාස 3 නම් සාමාන්‍ය 4යි 5යි සාමාන්‍ය මාස 6 වගේ ඉන්න හැම අලිත් ඉන්න ඉතින් ඒ වයසේ හැටියට සාමාන්‍ය මෙයාට අවුරුදු 40 වෙනකොට මාස කීයක් විතර අවුරුදු 40 වෙනකොට සාමාන්‍ය ඉතින් මෙයා සාමාන්‍ය මාස 4ක් 5ක් විතර වගේ ඉඳී මාස 4ක් 5ක් විතර 5ක් වගේ එතකොට මෙයාගේ රෞද්‍ර ගතිය වැඩිද ඔව් ඉතින් ටිකක් වයස යනකොට ඉතින් අර තෙමුන් ටිකක් වැඩි වෙනකොට ටිකක් වෙනස් වෙයි ඉතින් වෙනස්කම් තියෙවිද වෙනස්කම් තියෙයි හා හා දැන් අපි ගණිද්දි දැන් මේකේ මම දැක්ක චාරිත්‍රයක් තමයි අර මේ සුදු රෙදි කඩක් බැඳලා මේව කරන එක අර හෙන්ඩුවේ හෙන්ඩුවේ ඒ මොකද ඒ චාරිත්‍රය දැන් යාමුදු මන්ට ඒක පඳුරක් ඒ බාර වෙන්නේ ඒක පඳුරක් පඳුරක් ඒක දැන් අපි ඒක තියෙනවා ඒක දැන් අපි දවස් 7ක් විතර ගියාම ඊට පස්සේ මෙයත් එක ගිහිල්ලා අපි ඒ දෙයයන්ට පූජාවක් දීලා ඒ පන්තරත් එක බාරේ ඒක නිදහස් වෙනවා නිදහස් වෙනවා බාරේ ඒක තමයි කොහෙන්ද නිදහස් වෙන්නේ අපි දැන් මෙහෙම දේවාලේ අපේ දේවාලේ තියෙනවා මෙහෙම අපි ඒක කරන්නේ
ඒකනේ විශේෂ දෙවි කෙනෙක් අරබයාද අපි සමස්ත දෙවියෝ සමස්තදි සීල දෙනාටම කියලා එහෙම තමයි ඒ පඬුර මේව කරන්නේ ඒක ගැට ගහලා දැන් කොහෙද තියන්නේ ඒක අපි හෙන්ඩුවෙම තියෙන්නේ හෙන්ඩුවෙම තියෙනවා තියෙනවා හා හා එහෙනම් මේක අපි දැන් ඔබ තියෙනවා දැන් අපි දවස් 7ක් විතර ගියාට පස්සේ පූජාව අපි ගාවට ඒක බාස්ටි කරනවා නිදාස්ස හා හා මේ මොකද ඇත්තට මේ මේ මෙහෙම කරගන්නේ අයියා එයාට ඉතින් හරි සතුටුයි ඉතින් සතුටින් කරගන්න දෙයක් ඉතින් හා හා ඒ සතුට ප්‍රදර්ශනය කරන එක ඒගොල්ලන්ට අවශ්‍යයි අවශ්‍යයි අවශ්‍ය දෙයක් ඕ අවශ්‍යයි කියලා කියන්නේ කොහොද අවශ්‍යයි කියන්නේ ඉතින් ඒක ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ නිරෝගීකම තමයි අපිට කියන්නේ ඉතින් හා හා හොඳින් පස් ටිකක් ගහගෙන මඩ ටිකක් ගහගෙන ඉන්නවා කියන්නේ ඉතින් ඒක එයාලා සතුටුයි සතුටුයි එයි හොඳයි ඉතින් එයාගේ නිරෝගීකම හොඳයි කියන එක තමයි ඉතින් කියන්නේ කියන්නේ හා අලින්ට විවිධාකාර රෝගාබාධ ඇති වෙනවද මොන වගේ සාමාන්‍යයෙන් පොදුවේ දැන් අපිට උණ හැම්බිරිසාව හැදෙන වගේ මෙයාලටත් එහෙම තියෙනවද මෙයාටත් මේගොල්ලන්ටත් හැදෙනවා ඉතින් එහෙම හැදෙනවා හැදෙනවා උණ හැදෙනවා ඉතින් එහෙම හැදෙනවා ඉතින් සතුටුයි දැන් සාමාන්‍යයෙන් උණක් ඇදුනහම පෙනඩෝල් දෙනවද නැහැ ඉතින් එහෙම පෙන්ඩුල් එහෙම දෙන්නේ නැහැ ඉතින් අපි. ඒක ඉතින් භාවිතා වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් ඉතින් ඒගොල්ලන්ට ඉතින් ඒක එහෙම ලොකු දරා ගන්න බැරි ලෙඩක් නෙමෙයි ඉතින් ඒක. හා හා. ඒක සාමාන්‍ය දේවල් නේ. සාමාන්‍ය දේවල්. හා හා. සාමාන්‍යයෙන් දැන් බඩේ අමාරුවක් වගේ එහෙම එකක් තිබ්බොත් මොකද පාවිච්චි කරන්නේ? අපි බේත් තියෙනවා ඉතින් අපේ බේත් තියෙනවා අපි ඒව බට්ටෝරු. හා හා. ඒව අනුව මෙයාලට ඒ ශාස්ත්‍රය මෙව වෙනවා. හා හා. දැන් සාමාන්‍යයෙන් අපි දකිනෝ දැන් ඔය අද ගොව්ව ගත්තාම ටිකක් අර මේ ආලත් එක ඉඳිද්දි මේ ත්‍රිසංගත සතයි කියන එකට අවබෝධයක් නැතුව වැඩ කරන අවස්ථා අපි දැකලා තියෙනවා. ඒක ඒ ඔවුන්ගේ තියෙන රුචි අරුචි කම්පැතිලි හැදෙන දෙයක් නේද? ඒව ඉතින් එක එක්කෙනාගේ ඉතින් එක එක විදිවල් ඉතින් ඒව ඉතින්. ඔව් ඉතින්. යාලට අනුගත වෙච්ච දේවල්. අනුගත වෙච්ච දේවල් ඉතින් අපිට ඒවා ඉතින් හදන්න බෑ. හදන්න බෑ ඉතින් ඒවා කියන්නත් බෑ ඉතින් හදන්නත් බෑ ඉතින් ඒව ඉතින්. ඔබට ඇත්තටම අපේ ප්‍රේක්ෂකව බොහොම හොඳ ප්‍රතිචාර ප්‍රමාණයක් ලැබිලා තිබුණා. අලියා බලා ගැනීම ගැන. මොකද ඒ ගැන ඔබට හිතෙන්නේ? ඒ කියන්නේ ඉතින් අපිට ඉතින් සතුටුයි ඉතින් ඒ මනසුත්‍රි තේරුම් අරන් ඉතින් අපිට ඒ ඔව් දැන් වෙන අලියන්ට සාපේක්ෂව ඔබට යම් ලොකු මේ වටිනාකමක් දීලා තිබ්බා. ඇඩ් ගෝවන් අතර. අහහ ඒකට ඔබ පුහුණු කරගත්තේ මොන දේවල්ද? ජීවිතේ. ජීවිතේ ඉතින් ඉතින් අපි ඉදිරියටත් ඉතින් ඒ විදිහටම ඉතින් අපි හොඳට ඉතින් බලා ගියා ගන්න එක තමයි ඉතින් කරන්නේ කරන්නේ ඉතින් ඔව් දැන් මේවා ඇත්තටම ඔබ පුහුණුනේ කොහොමද දැන් මම ඉතින් පුහුණුනේ ඉතින් කතරගම තමයි හා කතරගමදී වාසනාව දැන් අයියා ඇවිල්ලා ඉන්න ඉතින් අයියා තමයි ඉතින් දැනටත් මේ හැමදේම කරන්නේ ඒක දැනටත් ඉතින් රාත්‍රියේ එයා තමයි කියා දෙන්නේ මොකද ඒ කරන්නේ ආන් ආන් අන්න අර මොකක් හරි ගහලා දාන්න හා හා ඒ ඒ එහෙම කිව්වහම නතර කරනවා සබන් කෑල්ල තුන දූටි කෑල්ල කරක ඇතුල හා හා සබනුත් කනවද සබන් කනවා හුන කනවා කනවා හා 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 මොකක් හරි කරන්න තමයි ඕනනේ හරි ඕ ඉතින් ඔය තියෙන එක ඇදලා කියලා දාලා ඕවා ඉතින් කරන්නේ අලි කියන්නේ අලි බලා ගැනීමලා කියන එක ලේසි වැඩක් නෙමෙයි නේද ඈ ෂුවර් උත් නැහැ නේද ඉතින් මේ දැන් ඉතින් වයස ඉලන්දාරි වයසනේ ඉතින් ඔව් ලේසි නෑ ලේසි නෑ නේද ළමයි වගේ තමයි ඒගොල්ලෝ අමාරුයි අමාරුයි දැන් මේ ඉලන්දාරි වයසෙන් ඉකුත්ලා දැන් සාමාන්‍යයෙන් වර්ධිත අපි කියනකෝ හොඳ වැඩිමහල් තත්ත්වයට පත් වෙනවා කියන එක මේ කට්ටිය තැම්පත් වෙනවා එතකොට තැම්පත් වෙනවා තැම්පත් වෙලා ඉතින් ඔයිට වැඩි කොයි කාලයක්ද වෙන්නේ සාමාන්‍ය අවුරුදු 40 දී වගේද අවුරුදු 35 40 වගේ එතකොට තේරෙනවා ඊට වඩා එතකොට ඉතින් තේරෙනවා කියලා කියන්නේ අවබෝධ වෙන්නේ කොහොමද යාට අවබෝධ වෙනවා දැන් ඉතින් අපි වුණත් දැන් අපි දුනත් දැන් වයස යන කාලෙට තරුණ කාලෙට අපිත් එහෙමනේ අපේ ළමයිත් එහෙමයි ඉතින් අපිත් තරුණ මේ වයසට යනකොට ඉතින් අපිත් එහෙම කැම්පත් වෙනවා ඉතින් බලන්නේ නැතිව වැඩ කරනවා වැඩ ඔව් ඒ වගේ තමයි දැන් අර්ජුන්ගේ தත්තේ මේ එතකොට තැම්පත් වුනාම යාලා වෙනස් වෙනවා ඔය එතකොට හරියනවා ඉතින් හරියනවා ඔය කාලෙට ඉතින් එහෙම ඔය වගේ ඉතින් එහෙම නැහැ ඉතින් පාඩු එතකොට ඉන්නවා ඉතින් දැන් මේක පෙල්ලන්න නුනවත් පුළුවන් ඈ ඔව් ඉතින් එයාටත් මොකක් හරි තියෙන්න එපා දැන් විනෝදයක් වැඩක් වැඩක් හා හා දැන් ඉතින් ගහේ ඉඳලා ඉඳලාම ලියලා ඉතින් ඔව් අලිය පිටත් අලිය පිටත් අලිය මහින්ද පොටක් ගන්නෙ මන් දැන් ආ මොකක් හරි තියෙනවා අරගෙන උඩන් පොල් කට් පොල් කටු ගන්න නැහැ නේ නෑ නෑ නිකන් අර දී එයාට මේ
Dan me alia bidah kian mukade? Picat kian epai kian. Epai kian. Epai kian. Teren ada ke? Eka teren. No. Alia epai kiu teren ne? Hemat ni kiu hemat teren no iting. Tinggal alibah. Tinggal teren ada. Tinggal teren no tinggal pi tinggal alibah sah pi sama tengen nade iting. Ewat tien ne pa? Ewat raken ne pa? Ewat raken ne pa? Ewat nanti kalau ban. Deng me aage deng wenas swima kiyana eka kohomada danagat danaganne deng api eda dakapu widiyata oyage samana ass walin ehema dewal pita wenno adui neida mada kiwichcha babu turann una kiyana eka turann una o nae peena udin apada danaganne kiyai deng ara wenada ara inna gatiyat deng inna gatiyat wenas wenas ne deng apada mokadda wenas apita tikan pahedili kalot eka wenas yana yage nikan deng ara e tibicha darnu tapi dan ne, dan kalau di lain sama ane vidya itu, yang itu kohmat ini hil leno, pada no itu, yang itu kohmat teh mah, dan itu karena itu beri satu ini ya inno aja nanti tinggal pada kepe no, pe no, darah mulai, ya dan kah ini dah selesai, ya dana dia mau ke kalau si mau ibarai, dan kini kayak kat ya teren no, dan istirahat bela kiri reka teren ini, nih kang, manusia nih kang, oh itu kota kini dewa lahan ne, oh, kalau kini dewa lahan ne, Dar boleh awal lecce kah hari ya? Oh, dengan hari ini dia ini tawat itu tinggal kah? Yang kau tinggal api dengan atre dengan lihat kan api tegi. Nekota, kau kau tinggal itu tinggal mager leano itu tinggal ada. Aha. Dan langwen na puluan ini? Oh, dengan puluan itu tinggal lihat lah aku makan lah. Aha. Dengan kau obat edak sandahan kerapu lagi, meyake olu nikah ngarah nikah. Ratu itu tertiak pagi ini, deng mau kata demi ulu itu velati. Deng itu naya deng kau meyak hil deh mana nidahas velati ini deh. Nidahas velati. Nidahas velati ini. Eh ma mevekak naya. Naya naya deng. Dan mini supen awa, oba pen awa. Deng anduruno ni. Anduruno. Api anduruno. Dan mada gigi cikale anduruno kan nabe. Behani. Epa, eh mau kata kan? Pijat, tak, kota ganja. Ar ar ar, ar kata yang hisar ada deka, lakukan. Dah ya, teh ikan karater ya. Ikan kocer kali ada dalat ya, no? Nih deh, api orang itu ibat kerana. Ibat kerana. Cari truk itu dari terai, memang kerana. Ayo, memang lanu bawa bici keran. Aku itu api, ikan porot dia tergani api kohulanu kamae gan. Kohulanu. Ikan sampar daya itu dia teh ikan itu teh kerana. Kohulanu kita allah api ikan berlah hadalah gan. Hadalah gan ni. Mian sama ni darunu ella itu nama ikan lekik uot, kuna mukadap itu terin. Tahu betul terin atau mian darunu tatkah kinnu nang yang agak hasilnya mata agan. Ini mending apa dah sama terin, atau tinggi ayi me inna vidieng apa kandega kahannya kandega puppagena. Puppagena. Puppagena, tinggi inno vidieng apa tinggi ayat terin apa alih porda kadeh mihma menafselai tinggi ni kelatin. Terin o. Terin. Alih agak kandega holawan netang itu terpori saragati ati no. Oh tinggi, nanti kandega kahannya tu nengam kandega puppagan nengam ikavidi reti agan inna manang. Oh. Apade ikat terin o ayi produk tarahvelahi kira tarahvelahi ini kira. Ita amataravo mana ada agi lakshana duragan. Ita ting amataravo ini ekat eva tamai ting tiye nih mukodar lassan ini ting api tiye evan tamai ting mukodar durta jana kan. Mana kan nih. Mana kan. Dah api dakinu anikarane tamai dah bahu ayah alinta samiipa meno. Alinta samiipa binna tak khaliing. Minisud jana kan doa nih dewal mana ada. Mia alia deng. Hoda tatte ide inne naraka tatte ide mia ata pono ada perihal prasne. Ikan aku samanne mulika boda kelabadunu. Ikan balan prakshya kau deng. Api dakin no boho prakshya kau gil alia deng. Kama gil. Ia ni ting goda duro di ting awa kami ting. Goda duro alia balan katia awa ting alia basunne lagi katia netu ting liano ulang katia no. Mama nak ikan ting evang walak inne ikan goda duro de. Deng api unat mia alia kau tapi unat kau ruwak tapi kiel di napi netu. Jangan nepa. Jangan nepa gil. Di satu kapal. Waka kimak. Waka kimak. Atletnya di satu ni, kami bisa sekarang nabai ni apa? Oh. Ia kan ini sahpi kami kiyal lagi ni ting. Kami mangkuda dulu dekian ni. Ini kami anak katirat. Jangan nepa. Yang kita tinggal kelih ini walali gawat lagi hilaman dekat lagi kerudung ini kami katir foto. Gahanu langgelah. Ini kita kita apa danaeng bed? Apa danaeng bed? Apa danaeng bed? Mereka kocer hilau nat, koi mohote dana patuin. Api ting inna mana? Ika pasni ag nae. Nae. Api netu ting kami anak kita apa dana? Apa dana? Ikan itu kerana mana? Mee ayah mee ayah kerana ni? Dengan illanu kaya, mee illan ni dengan. Dengan mele gasal, ayah gigi wakat sama ikan dengan api dengan kaya, wadeng wakat apa? Thawa orang kira. Thawa orang kira sama ikan ni. Ikan lazy ni mee ayah gigi badan purun orang kira. Dengan itu dana orang kaya, mati kerana mee kira. Tiada mee kira dana. Ada kaya mele labu nih sah. Labu nih sah. Mee sama ni kobi lak tiada mana? Mee dewalat tiada. Dewalat tiada. Ikan lebih net, boleh dewal meyat deh no. Kita ini kita puja vala ni, buat meyat lebih no. Lebih no. Tapi khati keting kita buat khati keting. Kenal lah deh no. Lad deh no itu. Samaan ni, dawasa kita meyat kocer biaya demak ahara orang tapi tiada no.
අපිට නම් ඉතින් මෙහෙ ඉතින් ආහාර වලට නම් එහෙම ලොකු වීදමක් නැහැ ඉතින් අපිට පොල් ලතු එහෙම කෑම එහෙම හම්බ වෙනවා ඔව් ගොඩක් දුරට ඉතින් ගමේ පොල් ගස් කැපුවන් හරි එහෙම ඉතින් ගමේ කට්ටිය පණිවිඩ කියනවා කියනවා මෙයාගේ හෙට දවස ගැන ඔබට තියෙන අදහස මොකද්ද හෙට දවසේ කියන්නේ ඉතින් දැන් හෙට දවසේ වෙනකොට ඉතින් අපි දැනට ඉතින් ඔය ඉන්න තත්තරත් ඉතින් තවත් ඉතින් හොඳයි ඉතින් ඒත් සතුටුයි ඉතින් ඒත් දැන් ඇවිදලා කියලා ඉන්න ඔව් ඉතින් කියන්න තියෙන ඉතින් මේ කාලේ දැන් ඔබතුමාලට තමයි වැඩ ටික වැටෙන්නේ. දැන් ඉතින් වැඩ වැඩි අපට. වැඩ වැඩි. වැඩ වැඩි දැන්. හා හා මේ ආරයට අරන් යන්න ඕන මෙහාට අරන් යන්න ඕන ඈ. ඔව් ඉතින් පය හතරක් නාවන්න ඕන. ඔය තියෙන කුණු ඔක්කොම අපි දැන් ඉතින් ඔය කඩා ගන්න එපා යන්නේ. හොදන්න ඕන. හොදන්න එපා. දැන් මාස 3ක කාලයක කුණු තියෙන යන්නේ යන්නේ තියෙන්නේ. ඔය තේර යවා ගන්න එපා. යවන්න එපා නේ. දැන් ඉතින් වැඩ වැඩි අපට. වැඩ වැඩි. වැඩ වැඩි. හා දැන් පේනකොට පේනව නේද මෙයාගේ බඩ පිරිලා වගේ කියලා. බඩ පිරිලා තියෙන්නේ. ඔව්. ඔව්. බඩ පිරිලායි කියන එක. අපිට දැනගන්න නැහැ කිදෙන් බඩේ බැලුවාම හාමෝ අර කුහරයක් වගේ සං අපි දන්න හරක් ගිය අර දැක්කහම පොඩි කුහරයක් තියෙනවා මෙත යාට බඩ පිරල නැහැ වගේ නෑ වගේ මෙයාගෙත් එහෙම තත්ත්වයක් තියෙද බඩ පිරල නැති වෙලාවට එයාගෙත් පේනවා පස්සේ වල වගේ පේනවා මේ පැත්ත වල වගේ පිහිටනවා දැන් සාමාන්‍යයෙන් බඩ පිරිලා දැන් පිරිලා තියෙනවා පිරිලා වුණත් එයාට ඉල්ලනවා ඉල්ලනවා කන්න ඕන කන්න ඕන හොඳට මෙයා ටිකක් කෑඹල වැඩි කියලා හිතෙන්නේ නැද්ද? ටිකක් කෑම જાති කන්න ඕන මෙයාට වැඩි. වැඩි. ලක්කෝ කන්න. මෙයා වැඩිපුර කන්නේ පොල්ලතු වැඩිපුර මොනවාද කන්න කැමති? වැඩිපුර ඉතින් මෙයා පොල්ලතු වල තමයි කැමති. ප්‍රියතම ආහාරේ පොල්ලතු. පොල්ලතු. ඊට අමතරව දැන් කැවිලි කන්නේ එම? කැවිලි ඔය අම කැවිලි જાති වලට ඉතින් හැම දෙයකටම කැමති ඉතින් වැඩිව කැකර වලට තමයි කැමති. කැකර වලට කන්න නම් කැමති. ඒක ගොඩක්ම කැමති. ඊට පස්සේ ඔය දැන් සාමාන්‍ය අපි දැකලා තියෙනවා දැන් වාසනා ගත්තෝ වාසනා අපි අර මේ මේ වලට කැමති නෑ මොනවාද මේ මේ කොමඩු වලට නේද මෙයා ටිකක් කැමති නෑ කැමති කොමඩු මෙයා ඉතින් මෙහෙම ඉතින් වාසනාට වගේ ඉතින් පළතුරු මෙහි අඩුයි නේ ඉතින් ඔව් ඔව් ඒක නිසා ඒගොල්ලන්ට ඉතින් පළතුරු වැඩි කමට ඒකට ඉතින් ඒක විශේෂ කරගෙන ඉන්නේ පළතුරු වර්ග වර්ග මේවා ඉතින් ඕන තරම් තියෙනෝනේ ඕන තරම් එනක් දෙනෝනේ නේ ඉතින් එහෙම මේගොල්ලන්ට නෑ නේ ඉතින් හ්ම් හ්ම් දැන් අද පුදුම සතුටකින් ඉන්නවා මම. සතුටින් ඉන්නේ දැන්. දැන් ඔය දැන් අවුර ටික රත් වෙලා. දැන් ඉතින් අවුවකට වැටුන්නේ නැහනේ. ඔව්. දැන් ඉතින් ඔහම තව ටිකක් වෙන්නේ. ඔහම ටිකක් සත් වෙන්නේ නැරලා තමයි ටැංකියට දාන්නේ. ආහා. රත් වෙන්නේ හරියාම ටැංකියට දානවා. ටැංකියට දාගත්තාන් ඉන්නෝ ඊට පස්සේ. ඉන්නෝ. සාමාන්‍ය පැය කීයක් විතර මෙයා ඉන්නවද? දැන් ඉතින් අද නම් ඉතින් අපි අද ඉස්සෙල්ලම දවස් නිසා අපි අද ගොඩක් අද දියේ දාන්නේ. පැයක් ඇතුළතදී දෙපැත්තම හොදලා ගන්නවා. ගන්නවා. ඔහෙම ඉස්සරහට එන්න එන්න තමයි ටික ටික වැඩි කරන්නේ. වැඩි කරන්නේ. ඒ මොකද? මම ඉතින් මේ ඇගහේ ඉඳලා ඉතින් ඇඟපතර මේ වෙලා නිකන් එහෙම එක සැරේටම පැය භාගයක් දාන්න හොඳ නැහැ. කරන්න අපි එහෙම තියාගෙන ඉන්න හොඳ නැහැ. හා වරුවක් විතර අපි දකිනවා සාමාන්‍ය පැය 5 6 නේද? තියාගෙන ඉන්නද ඉස්සරහට එහෙම වැඩි කරගන්නවා සාමාන්‍ය. හහ්. දැන් අද පැයක් දැම්මොත් ඉතින් හෙට තව පැය භාගයක් විතර වැඩි කරලා පැය කහමාරකින් විතර වගේ. ඔව්. එහෙම දානවා. එහෙම දානවා. හහ්. එතකොට ඇත්තටම මේ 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 ලොකු වැඩ ප්‍රමාණයක් තියෙන්නේ තියෙන ගොඩක් තියෙනවා වැඩ. ඒ කියන්නේ උදේ සාමාන්‍ය ඔබතුමා කීයට දෙන්නේ මේ යගේ වැඩ කටයුතු කරන්නේ? දැන් උදේ අපි එනවා මේ පාන්දර 6 වගේ වෙනකොට ඇවිල්ලා ඉතින් ඔක්කොම පාන්දර ඇවිල්ලා මොකද කරන්නේ? පන්ති ඔක්කොම සුද්ධ කරලා ඉතින් යගේ වැඩ කටයුතු 6 ඉඳලම කරනවා. 6 ඉඳලම කරනවා. සාමාන්‍යයෙන් මෙයාට එක්කෙනෙක් නඩත්තු කරලා පුජ්‍ය එක පුජ්‍යලේ ප්‍රමාණවත්ද? මෙයාට ඉතින් ඉන්න දැන් අපිට දෙන්නෙක් ඉන්නවා. අපි දැන් තව දෙන්නෙක් ගෝලියෝ දෙන්නෙක් ඉන්නවා. ඔව්. ඒ නිසා මේ තනියෙන් නඩත්තු කරන්න අමාරුයි. වෙයි ඉතින් ඉන්න ඕනේ ඉතින් තනියෙන් ඉතින් අමාරුයි ඉතින්. අමාරුයි. ටික ඉතින් හොයාගන්න ඒ ටික ගේන්න ඕන. හා. අලියා පිටත් ඉඩ. දැන් මම කෝට්ටක් ගන්නවා ඉතරේ. මොකද්ද ඒ කරන්නේ? කෝට්ටක් ගන්නවා කිව්වම මෙයාට තේරෙනවා ගහන්න තමයි කියලා නේ. පිටත් අලියා ඉඩ. පිටත් ඉඩ. පිටත් ඉඩ. වතුර ගහගන්න දැන් ඇඟේ වතුර ගහගත්තා කොහොමද? 10 ඉඩ. අලියා 10 ඉඩ. අලියා 10 ඉඩ. දහයිද? අලිය දහ කිව්වා අලිය දහයිද? දහයිද? අලිය දහයිද? අලිය දහයිද? දහයිද? ඉද? අලිය දහයි. අලිය බුදියන් හදන අලිය මෙහෙයිද? මෙහෙද? බුදියන්? මෙහෙයි. පොල්ලතු ගෑල් දෙක බල්ලා දාන්නකෝ අලියට මක්ක කරනවත් දන්නේ නැති එකම ඉන්න වෙනෝනේ ඉන්නෝ ඈ ටිකක් සැරගතියකුත් ඕනනේ ඔව් දැන් ටිකක් අවුව දැන් ඉතින් රත් වෙනෝ ටිකක් අර බෝලියට අර වතුර ටික ගන්න තමයි ඔය ගියේ දැන් හා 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 ඒ කියන්නේ මේ වතුර තිබහසත් ඇති දැන් නේ වතුර නම් දැන් බීලා දැන් අර
එකට දා ගන්න තමයි දැන් ඒ වතුර. ආහ මේ රත් රස ගතිය අඩු කර ගන්න. අඩු කර ගන්න. ඉතින් අක්කොම රත් වුණාට කමක් නැහැ. දැන් කාලෙකින් අවුවක් වැටුන්නේ නැහැ. වැටුන්නේ නැහැ නේ. අවුවත් එපායි. දැන් මෙයාලගේ වර්ණේ සාමාන්‍ය වෙනස් වෙන අවස්ථා තියෙනවද? දැන් මෙයාගේ මේ මේ වගේ වයි ටිකක් වයසට යන්නේ එහෙම නේකට වැඩි ගෝමර හිම මතු වෙනවා. ගෝමර. මේවට කියන්නේ ගෝමර කියලා. ගෝමර කියලා. සාමාන්‍ය වැඩිපුර ගෝමර මතු වෙන්නේ අලින්ට වඩා ඇත්තුන්ගේ නේද? ඇත්තුන්ගෙත් එහෙම ඔව් ගොඩක් දුරට ඇත්තුන්ගේ වැඩි. ඔව්. ඉතින් අලින්ගෙත් ඉතින් ටිකක් වයස යන ප්‍රමාණය එනකොට එහෙම ගෝමර වැටෙනවා. ගෝමර වැටෙනවා. ගෝමර වැටීම තුලින් එයාගේ පෞර්ෂය වැඩි වෙනවද? ඔව් ගෝමර වැටීම වැඩිමෙන් ඉතින් අයියා ඉතින් ලස්සනයි. නියංග ලස්සන වලින් ඒවා පෝසත් වෙනවා. ඔව් ඔව්. වැඩිපුර ගෝමර වැටුනහම සාමාන්‍යයෙන් ඒ ආගේ ලොකු පෙනුමක් හැදෙනව නේද? දෙනව. හ්ම් හ්ම්. ද ලස්සන මලියෙක්ගේ තියෙන ලක්ෂණ ටික මොනවද? ලක්ෂණ කියන්නේ ඉතින් ගත්තාම ඉතින් ඒ ගෝමර ටිකක් වැඩියෙන් තියෙන. හ්ම් හ්ම්. රටා ඉතින් හොඳට පුෂ්ටිම හැදිලා හොඳට පරිසිය හොඳට හැදිලා තියෙනවනේ. ඉතින් ඒ අංග ලස්සන හොඳයි. අංග ලක්ෂණ දැන් සාමාන්‍ය හොඬ වල අම්මා වෙලා හොඬේ ඉතින් එලා කම්මා වෙලා ඉතින් ඔය තියෙනවනේ. ඉතින් දැන් සාමාන්‍යයෙන් ලංකාවේ හොඳම අලිය කවුද? මේ දැන් හීලා අලිය තුන අතර ඔය ඉතින් ඉන්නව ඉතින් එහෙම ගත්තාම ඉතින් දැන් කතරගම ඉතින් වාසන ඔය ඇතෙක් නේ නේ ඇතෙක් ඔය ඉතින් එහෙම ගත්තාම ඉතින් හ්ම් හ්ම් අලිත් ඉතින් එහෙම ඉන්නව ඉතින් ගොඩක් හ්ම් හ්ම් දැන් අපි දැකලා තියෙන බොහෝ අලින් මට මතකයි මේ මෙයාලා දැන් මේ මොහොතේ මෙයාගේ කඹ ටික ලිහුවොත් මෙයා ඉන්න එකක් නැද්ද? නෑ ඉතින් ඇවිදිනවා ඉතින් ඇවිදිනවා ඇවිදිනවා ඉතින් ලිහලා දැන් මාම ඉතින් ඔය ඇවිදලා එහෙම මේ කනෝ දැන් අපි අතේ දැන් වැලින් බඳලා දාන පිටත් අලියා අර පොල්ලතු කෑල් දෙකක් දාන්න කියලා කිව්වා. එහෙම තියන ගේන්න යන්න ඕන කෑ යන්න ඕන. මේ හැම දෙයක්ම මේව කරගන්න ඕනේ. අලිය නාවන්න තියනවා ඈ කෑම ටික ඉතින් ගේ කපලා තියෙන ඉතින් පොල් ගස් නේ අතු ටික ගේන්න ඕන. ඔව් ලොකු රාජකාරියක් නේ රාජකාරිය තියන්නේ. දැන් මෙයාගේ ඇඟ කහ ගන්න එකක්ද මේ කරන්නේ? ඔය දැන් ඔය බල ඔය දැන් ඔය උලනෝ ගහේ පස්ස උලනෝ. හේතුව මොකද? දැන් ඉතින් ඕවත් ඉතින් කරගන්න ඕනේ ඉතින් ඒගොල්ලන්ට ඉතින් නැතුව ඉතින් දැන් ඒගොල්ලන්ට ඕව කරගන්න විදියක් නැහැ නේ. නැහැ නේ නේ. සාමාන්‍යයෙන් වල්ලාලි නම් බොහෝ විදියට අපි දකිනවා නේද? උලා ගන්න ඉතින් ඒව කරගන්න ඕන. කහනවා වගේ ගතියක් නේ නේ. ඔව් ඔව්. හරි එහෙනම් බොහොම ස්තුතියි අද දවසෙත් අපිත් එක්ක එකතු වුණාට. හරි මාතු හරි එහෙනම් ආයිබෝ. ආයිබෝ ආයිබෝ. මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න.